ගයිස් බලන්නකෝ මට මේ වගේ ලස්සනම ලස්සන අඹ ගෙඩියක් හම්බුණා. කොහෙන්ද දන්නවද? අන්න අර පේන අඹ ගහෙන්. අපි මේ ගෙදරට අලුතෙන් ආවේ. ඉතින් ඇත්තටම මම හිතුවේ නෑ ඔය ගහේ අඹ මෙච්චර රහ ඇති කියලා. මං හිතුවා වල් අඹ ගහක් කියලා. හැබැයි කපලා බැලින් නම් ගයිස් මෙන්න මෙහෙම මේ මැද්දේ අමුතුවට තියෙන්නේ මෙන්න මේ විදිහට සහ වටේ මේ පාටවල් දෙකකින් තියෙන්නේ රස අඹලු. හරි, ලු නෙමෙයි රස අඹ. මොකද මං කාලා බැලුවා සහ අපි චූටි කාලේ මේව ගොඩාක් කනවා. මේ පෙට්ටි අඹ හරි මී අඹ හරි මම නම් දන්නේ නෑ. කොහොම හරි මේ වගේ අඹයක් මම කන්නේ අවුරුදු 5කින්. නැත්තම් ගයිස් මං සාමාන්‍යයෙන් මේ කාලේ තියෙන්නේ මොනවද? ඔය අලුතෙන් එන අල්ෆොන්සෝ නැත්තම් මොනවද? අල්ෆොන්සෝ කටුත කොළඹ ඒ අඹත් නෙමෙයි අර වෙන ඔය තියෙන්නේ කිසිම රසක් නැති අඹ නේ ගයිස් තියෙන්නේ මේ කාලේ. හැබැයි මෙහෙම අඹ ගහක් හම්බුණා කියන්නේ ආයේ සුපිරි තමයි ගයිස්. මේ වගේ අඹ ගෙඩි ගොඩාක් වැටිලා තියෙනවා. අර බලන්න අන්න අතන. ඉතින් මේ අඹ ගෙඩියේ ගහේ නම දන්නවනම් කමෙන්ට් කරන්න. බයි..